මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම ගිහන් උද්‍යෝග මම තිනුෂා බේසිංහ ප්‍රථමයෙන් සිරස්තල කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ පිහිටි වාණිජ බැංකු ශාඛා මගින් කටාර රියල් හුවමාරු කිරීම යලි අරඹයි ආපදා තත්ත්වයේ හේතුවෙන් මියගිය පුද්ගලින් සංඛ්‍යාව 213 දක්වා ඉහළට ඊජිප්තුව සහ සෞදි අරාබිය කටාර් ගුවන් ගමන් අත්හිටුවයි ලන්ඩනයේට එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලින් දෙදෙනෙකුගේ අනන්‍යතාව තහවුරු කෙරෙයි කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ පිහිටි වාණිජ බැංකු ශාඛා මගින් කටාර් රියල් හොමාරු කිරීම යලි ආරම්භ කර තිබෙනවා මේ පිළිබඳව ගුවන්තොටුපළ රාජ්‍ය බැංකු ශාඛාවකින් නිවුස් ෆස්ට් විමසීමක් කළා එහි නිර්ධාරිකව පැවසුවේ රියල් දහසක සීමාවකට යටත්ව රියල් හොමාරු කරන බවයි මෙතර ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනය කළේ කටාර් රියල් බාර නොගන්නා ලෙස මහ බැංකුව වාණිජ බැංකු වලට දැනුම් දී ඇති බවට පළවන වාර්තා ප්‍රතික්ෂේප කරන බවයි කටාර් රියල් ශ්‍රී ලංකා රුපියල් වලට හුවමාරු කරගත නොහැකිව කටාර් සිට පැමිණි ශ්‍රී ලාංකිකයින් පිරිසක් අද අලුයම කටුනායක ගුවන්තොටුපළේදී අපහසුතාවට පත් වුණා. ඔවුන් පැවසුවේ ගුවන්තොටුපළේ පිහිටි බැංකු ශාඛා මගින් කටාර් රියල් හුවමාරු කිරීම ප්‍රතික්ෂේප කළ බවයි. මේ පිළිබඳව පූර්ව දැනුවත් කිරීමක් නොකිරීමෙන් තමන් දැඩි දුෂ්කරතාවට පත් වූ බව කටාර් සිට පැමිණි ශ්‍රී ලාංකිකයින් පවසනවා. මේ අතර කටාර් රාජ්‍ය ශ්‍රී ලංකා තානාපති ඒස්පී ලියනගේ මහතා කටාර් රාජ්‍යයේ රැඳී සිටින ශ්‍රී ලාංකිකයන්ට දැනුම් දෙන්නේ ශ්‍රී ලංකාවට යාමේදී ඩොලර් රැගෙන යාමට කටයුතු කරන ලෙසයි. කටාර් විදේශයේ ජනතා 150,000ක් පමණ ශ්‍රී ලාංකිකයෝ ඉන්නවා. වැඩිම විදේශ විනිමයක් ගේන්නේ කටාර් වලින් ජනත රට ඉතාමත් සාමකාමී. ජනතාවගේ කිසිම කලබලකාරී තත්ත්වයක් නැහැ. ගුවන් යානාවල පමණයි තදබදය. ලංකාවට කවුරු හරි යනවා නම් මුදල් අරගෙන හොඳම දේ තමයි කටාර් වලින්ම එම මුදල් ඩොලර් බවට පරිවර්තනය කරන්න කටාර් දේශයේ ඇතුළත කරගන්නත් ඔබතුමා ඕගලන්ට ලී. ශ්‍රී ලංකාවේ ඉඳලා කටාර් වලට මේ දවස්වල පොඩ්ඩක් ප්‍රමාද වෙලා ඉන්නවා නම් තමයි වඩා හොඳ. කටාර් රාජ්‍ය සමග රාජතාන්ත්‍රික සම්බන්ධතා නතර කිරීමට මැදපෙරදිග කලාපයේ රටවල් 6ක් පියවර ගැනීමත් සමග මෙම තත්ත්වය උද්ගත වුණා. Qatari diplomats in Bahrain would leave Qatar රාජ්‍ය ත්‍රස්තවාදයට සහාය සපයන බවට චෝදනා කරමින් සෞදි අරාබිය, ඊජිප්තුව, බහරේනය, එක්සත් අරාබි එමීර් රාජ්‍ය සහ යෙමෙන යන රටවල් මෙම පියවර ගනු ලැබුවා. එහි ප්‍රතිඵලයක් ලෙස සෞදි අරාබිය සහ ඊජිප්තුව කටාර් ගුවන් සමාගම වෙත ලබා දී ඇති ගුවන් අවකාශ අත්හිටුවීමට තීරණය කර ඇති බව විදේශ වාර්තාහි සඳහන්. එම තීරණයට සහාය පළ කරමින් අබුඩාබි රාජ්‍ය සහ ඩුබායි රාජ්‍යද දෝහා කටාර් සිට සහ ඒ වෙත පියාසර කරන සියලුම ගුවන් ගමන් නැවත දැනුම් දෙනතුරු අත්හිටුවා තිබෙනවා. සෞදි අරාබිය වෙත පියාසර කෙරෙන සියලුම ගුවන් ගමන් අවලංගු කළ බව කටාර් ගුවන් සමාගම සිය නිල වෙබ් අඩවියට ප්‍රකාශ කර ඇති බව සඳහන්. විදේශ මාධ්‍ය වාර්තාහි දැක්වෙන්නේ මෙම තත්ත්වයේ හේතුවෙන් දෝහා ගුවන්තොටුපළේදී ගුවන් මගින් හට අපහසුතාවන්ට මුහුණ දිය හැකි බවයි. මේ අතර මෙම රටවල් වල සිටින කටාර් වැසියන් හට රටින් පිටවීමට සති දෙකක කාලයක් ප්‍රකාශයට පත් කර ඇති අතර ඊජිප්තුවේ සහ එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ සිටින කටාර් රාජතාන්ත්‍රිකයන් හට රටින් පිටවීමට පැය 48ක කාලයක් ලබා දී තිබෙනවා. මේ අතර සිය රටවල් වල වැසියන් හටද කටාර් රාජ්‍ය කරා යෑම තහනම් කර තිබෙනවා. කෙසේ වෙතත් විදේශ වාර්තා හරි දැක්වෙන්නේ ත්‍රස්තවාදයට සහ වර්ගවාදයට තමන් සහාය පළ කරන බවට කිරෙන චෝදනා කටාර් රාජ්‍ය විසින් ප්‍රතික්ෂේප කර ඇති බවයි. එම චෝදනා යුක්තිසහගත නොවන බව ඔවුන් වැඩිදුරටත් පවසා තිබෙනවා. කටාර් රාජ්‍ය ආහාර ඇතුළු අනෙකුත් අත්‍යවශ්‍ය භාණ්ඩ රැසක් අසල්වාසී රටවල් වලින් ආනයනය කරන අතර මෙම තත්ත්වය හමුවේ රට තුළ ආහාර හිඟයක් ඇතිවිය හැකි වේය යන බියෙන් වැසියන් ආහාර පාන ගබඩා කිරීමේ නිරත වන බව වාර්තා වෙනවා. කටාර් රාජ්‍ය සමග පැවති රාජතාන්ත්‍රික සබඳකම් නැවැත්වීමට ගල්ෆ් කලාපයේ රටවල් කිහිපයක් ගත් තීරණයෙන් තම රටට කිසිදු බලපෑමක් නොමැති බව ඉන්දියාව පවසනවා. ඉන්දිය විදේශ කටයුතු අමාත්‍ය සුෂ්මා ස්වරාජ් පැවසුවේ සිය එකම කනගාටුව වන්නේ මෙවැනි විට එම තීරණයත් සමග කටාර් රාජ්‍ය තුල අපහසුතාවයට පත්ව සිටින ඉන්දියානු ජාතිකයන් පිළිබඳව බවයි. ත්‍රස්තවාදීට සහාය පළ කරන බවට චෝදනා කරමින් සෞදි අරාබිය, එක්සත් අරාබි එමීර් රාජ්‍ය, බහරේනය, ඊජිප්තුව සහ යෙමෙන යන රටවල් කටාර් රාජ්‍ය සමග පැවති රාජතාන්ත්‍රික සබඳකම් නැවැත්වීමට පියවර ගනු ලැබුවා. කෙසේ වෙතත් පාකිස්තානය සමග පවතින ගැටලු මෙවැනි විට සාකච්ඡා මාර්ගයෙන් විසඳීමට උත්සාහ කරමින් සිටින අතර ත්‍රස්තවාදී ඇතුළු අනිකුත් ප්‍රශ්න විසඳීම සඳහා අනිකුත් රටවල් සිදු කරන මැදිහත්වීම් තමන් පිළි නොගන්නා බව මෙහිදී ඇය වැඩිදුරටත් පැවසුවා. ධන්‍යවාද.
පොසොන් පොහේ නිමිති කරගෙන පැවැත්වෙන පොසොන් සතිය ඊයේ ආරම්භ වුණා. මේ අනුව සීලම් සුරසල් සහ මාංශ අලවිසල් සතියක කාලයක් වසා තබන බව දිස්ත්‍රික් ලේකම්වරයා ඊයේ ප්‍රකාශ කළා. මෙවර ජාතික පොසොන් උත්සවය මිහින්තලේ පූජා භූමිය කේන්ද්‍ර කරගනිමින් ලබන 8 වෙනිදා පැවැත්වීමට නියමිතයි. මීට සමගාමීව ඊයේ සිට දින 5ක පොසොන් සතියක් ආරම්භ වුණා. මේ සඳහා අනුරාධපුරයට පැමිණෙන ජනතාවට ආමිස හා ප්‍රතිපත්ති පූජා සඳහා සහභාගී වීමේ අවස්ථාව උදා කර දී තිබෙනවා. සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙනවා ලක්ෂ 12ක් 15ක් අතර වාගේ බැතිමතුන් සංඛ්‍යාවක් එයි කියලා. ඒ අය වෙනුවෙන් අවශ්‍ය පහසුකම් විශේෂයෙන්ම ඔවුන්ට නිදහසේ වන්දනාමාන කිරීමට ඒ කටයුතු, ඒ වගේම ඔවුන්ගේ පානීය ජල අවශ්‍යතා, එතකොට රාත්‍රී කාලය, එතකොට මම්බාවත් ආලෝකමත් කිරීමේ සිද්ධස්ථානවල ආලෝකය, ඒ කටයුතු ඒ සියල්ල දැන් සංවිධානය වෙලා තියෙනවා. ආරක්ෂාව සම්බන්ධයෙන් විශාල කාර්යභාරයක් ශ්‍රී ලංකා පොලිසිය සිදු කරනවා. පොලිස් නිලධාරීන් දැන්ට පොලිසියෙන් අපිට දැනගන්න තුන්දාහක් පමණ පොලිසියෙන්දාරින් සම්බන්ධ කරනවා කියලා. පොසොන් උත්සවය කියන එක ඓතිහාසික වශයෙන් ඉතිහාසින්දම අපිට වැදගත් වෙනවා. මේක විනෝද වීම සඳහා තියෙන සෙනකිලි තියෙන උත්සවයක් නෙවෙයි. මේ සඳහා සම්පූර්ණයෙන් ශ්‍රද්ධාවෙන් භක්තියෙන් එන පිරිසට මේ වන්දනාමාන කටයුතු නිදහසේ කරගන්න දීලා තියෙන අවස්ථාවක්. මත්වතුර මත්ද්‍රව්‍ය සම්පූර්ණයෙන්ම විකිණීම අලවිකිරීම මේ සතිය තුළ අනුරාධපුර දිස්ත්‍රික්කයේ තහනම් කරලා තියෙනවා. ඒ වගේ මස් මාංශ සල්විසල් සියල්ලත් තහනම් කිරීමට කටයුතු කරලා තියෙනවා පළාත් පාලන කොමසාරිස් මගින්. සංස්කෘතික පරිසරයේ පුරාවස්තු මේ සියල්ලත් පරිසරයේම කොටසක්. ඒ සියල්ලත් ආරක්ෂා වෙන විදිහට කටයුතු කරන්න කියලා අපි නිතර නිතර ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. දිවයිනේ බස්නාහිර සබරගමෝ මධ්‍යම සහ වයම් පළාත්වලත් ගාල සහ මාතර දිස්ත්‍රික්කවලත් වැසිවාර කිහිපයක් ඇතිවිය හැකි බව කලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ මනාවකී දැක්වෙන්නේ ඌව පළාතේ මඩකලුප සහ අම්පාර දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක සවස දෙකෙන් පසුව වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බවයි. මාතලේ පොළොන්නරුව සහ හම්බන්තොට දිස්ත්‍රික්කවල විටින් විට හමන පැයට කිලෝමීටර් 50 දක්වා සාමාන්‍යයෙන් තද සුළං ඇතිවිය හැකි බවද කලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. කලකුණ බලධාරීන් ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ වැසි ඇතිවන අවස්ථාවල අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි. මේ අතර දිවයිනේ දිස්ත්‍රික්ක කිහිපයක පැවති අපදා තත්ත්වය හේතුවෙන් මේකේ පුද්ගලින් සංඛ්‍යාව 213ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ජාතික අපදා කළමනාකරණ මධ්‍යස්ථානය පැවසුවේ පැවති අපදා තත්ත්වයේ හේතුවෙන් පුද්ගලින් 150 දෙනෙකු තුවාල ලබා 79 දෙනෙකු අතුරුදන් වෙති බවයි. පසුගිය දිනවල පැවති අපදා තත්ත්වයේ හේතුවෙන් පවුල් 153,851කට අයත් පුද්ගලින් 595,554 දෙනෙකු බලපෑමට ලක් වූ බව අපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කළා. इन निवास 2788කට पूर्ण हानि अत्र अर्थ वशेन हानियो निवास संख्या 18413ක් තවදුරටත් පවුල් 4736කට අයත් පුද්ගලින් 16872 දෙනෙකු ආරක්ෂිත ස්ථාන 185ක රඳවා සිටිනවා. ගංගොතුරින් හානියට පත් වූ වැලිගම ප්‍රදේශයේ හානි පූර්ණය කිරීම පිළිබඳ සාකච්ඡාවක් අමාත්‍ය රංජිත් සීමලපිටිය මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. අරමුණ විශේෂයෙන්ම උපරිම හානි පූර්ණය කිරීම. විශේෂයෙන් අද සාකච්ඡා කරපු එක් කාරණාවක් තමයි මේවට මැද කාලීන සහ දිගු කාලීන විසඳුම්. ඒ කියන්නේ මේ නැවත මෙවැනි ආපදා අවම කිරීම. මේවා අවම කරන්න අවශ්‍ය කාරණා අපිට මේ වගේ අවස්ථාවලදී හඳුනා ගන්න. අපි බලාපොරොත්තු වෙයි ප්‍රබල දින පහකින් මේ අපේ වැලිගම කොට්ටාසේ මොනවද මැද කාලීන සහ දිගු කාලීන විසඳුම් කියලා වර්තාවකුත් හදලා අධිකාර ජනාධිපතිතුමාට ඉදිරිපත් කරලා ඒ සම්බන්ධ අවශ්‍ය පිළිවෙල ගන්න. කටාන කදිරණ මන්සන්දේදී අදාළියුම් සිදු උරියානතුරකින් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වුණා. මෝටර් රථයක් හා යතුරුපැදියක් ගැටීමෙන් අනතුර සිදු වුණා. අනතුරින් යතුරුපැදිය පිටපස් ගමන් කළ 27 හැවිරිදි පුද්ගලයා තුවාල ලපා මේකමුව රෝහලට ඇතුළත් කර තිබෙනවා. අප වාර්තා කර පැවසුවේ සිද්ධිය සම්බන්ධයෙන් මෝටර් රථයේ රියදුරු අත්අඩංගුවටගත් බවයි. තලාව ප්‍රදේශයේ අද උදෑසන සිදු වූ තවත් රියනතුරක් පිළිබඳව මේ යූ රිපෝර්ටර් වාර්තාව මලිත් ෂහන්ගෙන්.
අද උදෑසන කුරුණෑගල අනුරාධපුර මාර්ගයේ තලා ප්‍රදේශයේදී රිය අනතුරක් සිදු වුණා. කුරුණෑගල සිට අනුරාධපුර දෙසට ධාවනය වූ කැබ් රථයක් මාර්ගයෙන් ඉවතට පැන අසල තිබූ වෙළෙන්සැලක් ගැටීමෙන් මෙම අනතුර සිදුව තිබෙනවා. මෙම අනතුරෙන් කැබ් රථයට හා අසල තිබූ වෙළෙන්සැලට දැඩි අහානු සිදුව තිබෙනවා. මම නිවුස් පස් ටියු රිපෝටර් වෙනුවෙන් මලිච්චහන් තලා ප්‍රදේශයේ සිට පරිසර දින සැමරුම් උත්සවයක් කියේ මහනුවර විද්‍යායතන විද්‍යාලයේ ප්‍රාථමික අංශයේදී පැවැත්ුණා. ඒ ආදිවාසී නායක ඌරුවර්ගයේ වනිලැත්තන්ගේ ප්‍රධානත්වයෙන් පරිසර දිනය නිමිත්තෙන් රුක් රෝපණ වැඩසටහනක්ද ආදිවාසී නායකයාගේ ප්‍රධානත්වයෙන් මෙහිදී පැවැත්ුණා. පරිසරය ගැන කතා දමනවා නම් මේ කාලමෙච්ච මන්දු වෙනකොට මේ ඇත්තන්ට මන්දු වෙන ආශා පොජ්ජල් වෝමනා පොජ්ජල් වල හැටිමත මේ මංගච්චන තරඟ පොජ්ජ හැටිමත මේ ඇත්තෝ මේ පරිසර පොජ්ජ විනාශතන මන්දු කරනවා මේ විනාශතන මන්දු කරන එක මේ ප්‍රතිඵල පොජ්ජ හැටිමත දැන් මේ ඇත්තන්ට මේ මේ පරිසර පොජ්ජ සබා දහමෙන් මොන එකක් හරි දඬුවම් පොජ්ජ මන්දු වෙනවා නම් මේ ඇත්තෝ මේ පරිසරය ආරක්ෂා තන මන්දු කරුවා මේතන මේ ඇත්තෝ මේතනට ගරුතන මන්දු කරුවා කියලා මේ ඇත්තන්ට බේරුම් පොජ්ජ මන්දු වෙන්න අමාරු තමයි. දඟුතර නිසා මිනිසුන් වගේම සතුනුත් උන් හිටයන් නැතිව අතරමං වුණා. එසේ මහමග බැරදුණු කිඹුලෙකු ඊයේ පසුරුවේ අකුරැස්ස තිබ්බටුවාව ප්‍රදේශයේ තේදළු නෙළමින් සිටි කාන්තාවක් දැක තිබෙනවා. එම ස්ථානයට එක්කෝ ප්‍රදේශවාසීන් අකුරැස්ස පොලිසියට හා බොන්තල වනජීවි නිලධාරීන්ට මේ සම්බන්ධයෙන් දැනුම් දී තිබෙනවා. අනතුරුව පොලිසිය හා වනජීවි නිලධාරීන් පැමිණ ප්‍රදේශවාසීන්ගේද සහය ඇතිව කිඹුලා බොන්තල වනෝද්‍යානයට රැගෙන ගියා. හදිසියාපතා තත්ත්වයෙන් මියගිය ජනතාව වෙනුවෙන් පින් අනුමෝදනා කිරීමේ සහ රටට සෙත් පැතීමේ සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්මදේශනයක් ජනාධිපතිතුමාගේ සහභාගිත්වයෙන් පැවැත්වුණා. මහනාහිමිවරුන් ප්‍රමුඛ මහා සංඝරත්නය දහස් නමකගේ සහභාගිත්වයෙන් මෙම පරිත්‍රාණ ධර්මදේශනය පැවැත්වුණා. මේ සඳහා මහා සංඝරත්නය වැඩම වූයේ කොළඹ 7 ආර්.පි. සේනානායක මාවතේ ශ්‍රී සම්බුද්ධාලෝක විහාරස්ථානයේ සිට පෙරහැරකින්. පිරිත් සජ්ජායනයේ අවසානයේදී ජනාධිපතිතුමා විසින් මහානායක හිමිවරුන්ට අටපිරිකර පූජා කරනු ලැබුවා. දේශපාලනයේ වත්මන් අභියෝග සහ රටේ අනාගතය පිළිබඳව දේශනයක් හිඟුරක්කඩ ප්‍රදේශයේ දී ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. රැකියා දසලක්ෂයක් හදනවා කියුවා. දැන් අවුරුදු දෙකකුත් ගිහිලා කියනවා දසලක්ෂයක් හදනවා කියලා. ඒ කියන්නේ අවුරුදු දෙකෙම එකක්වත් හදලා නැහැ කියන්නේ. මේ මෙහෙම විශාල බලාපොරොත්තු තිබ්බා. දැන් අවුරුදු දෙකක් ගත වෙනකොට පෙන්නුම් කරමින් තිබෙනවා. ජනවාරි මාසේ 8 වෙනිදා මේ රටේ ජනතාවට දෙන්න ලද එකඟතාවය. මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන ලද බලාපොරොත්තු කිසිවක් ඉටු කරන්න මේ පාලකයන් අසමත් වී තිබෙන බව. ඒ නිසා නැවත ජනතාව කල්පනා කරනවා දැන් නම් ඉතින් ඇති වගේ මේ ආණ්ඩුව ගියා දැන් මේ ආණ්ඩුව වටන්න ඕන. එහෙමද කියන්නේ? අපි දැන් තමුන්වන්සලට කියන්න ආවේ වටන්න කලින් අපි දැන් කල්පනා කරන්න ඕන ගේන්නේ මොකක්ද? පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතා ඇතුළු විත්තිකරුවන් 3 දෙනෙකුට එරෙහිව මහාධිකරණ විනිසුරු ගිහාන කුලතුංග මහතා ඉදිරියේ අද අධිචෝදනා බාර දුන්නා. ඒ ගවස් කෝපරේට් සමාගම වෙනත් සමාගමක් සමග කළ ගනුදෙනුවකදී රුපියල් මිලියන 30ක මුදලක් උපයා ගැනීමෙන් මුදල් විශුද්ධිකරණය වැළැක්වීමේ පනත යටතේ ගැනෙන වැරදි සිදු කර ඇතැයි චෝදනා කරමින් මහාධිකරණය විසින් නිකුත් කරන ලද නොතීසි නියෝගය අනුව විත්තිකරුවන් 3 දෙනා අද මහාධිකරණ හමුවේ පෙනී සිටි අතර ඔවුන්ගේ ඇඟිලි සලකුණු ලබා ගැනීමට අධිකරණය නියම කළා. විත්තිකරුවන් 3 දෙනා කොළඹ
මහේස්ත්‍රාත් අධිකරණය මගින් නියම කර ඇති පෙර අපමත මුදාහැරීමට මෙහිදී නියෝග කළ මහාධිකරණ විනිසුරුවරයා යලි ලබන 28 වනදා අධිකරණ හමුවේ පෙනී සිටින ලෙස ඔවුන්ට අවවාද කර සිටියා. විත්තිකරුවන් 3 දෙනාට අමතරව තවත් විත්තිකරුවන් 2 දෙනෙකුට මෙම චෝදනා එල්ල වී ඇති අතර ඔවුන් විදේශගතව සිටින බව ඔවුන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන් අධිකරණයට දැනුම් දුන්නා. ආසියානු තරගාවලියේ කණ්ඩායමට අභියෝගයක් බව ජාතික වොලිබෝල් පුහුණුකරු චාල්ස් තිලකරත්න පවසනවා. ආසියානු පිරිමි වොලිබෝල් තරගාවලිය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායම මේ දිනවල නේවාසික පුහුණුවකට සහභාගී වන අතරතුර ඔහු මේ බව ස්පෝට් ෆස්ට් එක ප්‍රකාශ කළා. ඉන්දුනීසියාවේදී ආරම්භ වීමට නියමිත ආසියානු වොලිබෝල් තරගාවලිය සඳහා ශ්‍රී ලංකාව නියෝජනය කරන ක්‍රීඩකීන්ගේ සංචිතයට 30 දෙනෙකු ඇතුළත් එහෙත් ඔවුන්ගේ නේවාසික පුහුණුවෙන් අනතුරුව ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකීන් තෝරා ගැනීමට නියමිතයි. මෙම සංචිතයට යුද හමුදාව, ලංකා විදුලි බල මණ්ඩලය හා වරාය අධිකාරිය නියෝජනය කරන ක්‍රීඩකීන් 5 දෙනා බැගින් ඇතුළත් සෙසු ක්‍රීඩකීන් ගුවන් හමුදාව සහ නාවික හමුදාව නියෝජනය කරනවා. ප්‍රධාන පුහුණුකරු ලෙස චාල්ස් තිලකරත්න මහතා කටයුතු කරන අතර සහාය පුහුණුකරු වන්නේ සම්පත් අබේසිංහයි. කණ්ඩායම ක්‍රීඩකෙන් 30ක් තෝරාගෙන ඉවරලා දැන් ක්‍රීඩකෙන් 18 දක්වා අපි කණ්ඩායම අඩු කරලා හොඳ පුහුණුවීම් සැසි කීපයක්ම පවත්වලා දැන් අපි නේවාසික පුහුණුවක් ඉදිරියට දිගටම කරන්නේ හොඳ සූදානමින් අපි මේ වෙනකොට කණ්ඩායම ඇසිරිනවා. ගිය වසරේ සහභාගී වුණා මෙම තරගාවලියට 2015 වර්ෂයේ සාර්ථක දස්කම් බදලට එන්නට නොහැකිවා. නමුත් මෙම තරගාවලියේදී හෝ අපි සාර්ථක වෙන්න තමයි උත්සාහ කරන්නේ. පළවෙනි 8 දිනාගේ වටේට එහෙම අපේ අභිප්‍රාය විශේෂයෙන්ම අපිට ඒවි ලොකු අභියෝගයක් තියෙනවා. කොරියාව හෝ ජපානය අනිවාර්යයෙන්ම පරාජය කළ යුතුයි. මෙම කණ්ඩායම 8 ඇතුළට ඒමට නම් අදසම් මේ දක්වා මාස 2කට අධික කාලයක් පුහුණුලා තියෙනවා. ආසියානු තරගාවලිය අපිට අභියෝගයක්. නමුත් කෙසේ හෝ අපි තරගාවලියේ ඉදිරියට යෑමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. වසර දෙකකට වරක් පැවැත්වෙන මෙම ආසියානු ශුරතා පිරිමි වොලිබෝල් තරගාවලිය සඳහා මෙවර ශ්‍රී ලංකාව ඩී කාණ්ඩයෙන් තරඟ වදිනවා. එම කාණ්ඩයේ ක්‍රීඩා කරන සෙසු රටවල් වන්නේ ජපානය, දකුණු කොරියාව හා වියට්නාමයයි. රටවල් 14ක් ආසියානු පිරිමි වොලිබෝල් තරගාවලිය සඳහා සහභාගී වන අතර ජූලි 24 වනදා සිට අගෝස්තු 1 වනදා දක්වා මෙම තරගාවලිය ඉන්දුනීසියාවේදී පැවැත්වෙනවා. ඒ සමගින් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමවටපත් වෙනවා. ඔබට සුබ දවසක්. අයිබෝන්.